මේක Dell 3521 ලැප් එකක්. මේකත් මම කැමතිම ලැප් මොඩල් එකක් හදන්න. Dell 3521, Dell 3542, 3552 ඕන මොඩල් එකකටම මාර ආසයි. ලැප් එක හදන්න එකක් ගලවලා නැහැ අපි පවර් දීලා බලමු මොකද වෙන්නේ කියලා. පවර් ලැප් එක ට්‍රිගර් වෙනවා. ෆෑන් එකත් කරකිනවා. ඩිස්ප්ලේ එන්නේ නැත. මිලි ඇම්පියර් 18ක් වගේ තමයි ඇම්පියර් රේන්ජ් එක ගන්නේ. Lights power indicate करना trigger වෙනවා light ඔක්කොම blink වෙනවා නියම 15ක් වගේ තමයි ගන්න. හරි අපි මේකත් ගලවලා බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. හරි දැන් බෝඩ් එක ගලව ගත්තා. බලමු මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මම පවර් දෙනවා 19 volts දෙනවා. කිසිම දෙයක් නැත. අපි බෝඩ් එක ට්‍රිගර් කරලා බලමු. පවර් ස්විච් එකට කරන්ට් ගෙනවද කියලා බලන්න. switch it. switch it now. Right, the trigger කරලා බලනවා. බෝඩ් එක ට්‍රිගර් වෙනවා මිලි ඇම්පියර් 17යි ගන්න. ඒක ඕන වෙනවා. MP 17යි ගන්න. බැටරි චෙක් කරලා බලන්න. MP 17ක් කියන්නේ පොඩි අගයක් මේකේ. දැන් මෙතන තියෙන ප්‍රශ්නේ 3.3 ලෝඩ් එක ට්‍රිගර් වුණාම 3 වෝල්ට් වල 3.3 හරියට එනවා. එනවා 3.3 එනවා. හැබැයි 5 වෝල්ට් එකේ ඉන්නේ 3.9. දැන් ඔයාලට ලෙඩ පෙන්නන නම් දැන් පවර් දුන්න ගම 3 වෝල්ට් එකේ පවර් දීලා තියෙන්නේ 3 වෝල්ට් එනවා. PL200 කොයිල් එකේ 3 වෝල්ට් එනවා. හැබැයි 5 වෝල්ට් එනකොට එන්නේ 3.8යි. 3.8 මේක එන්න ඕන 5 වෝල්ට්. එතකොට 3 වෝල්ට් 5 වෝල්ට් සෙක්ෂන් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. හැබැයි ඒ වගේම බෝඩ් එක ට්‍රිගර් කරාම මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. මේ බෝඩ් එක ට්‍රිගර් කරාම බෝඩ් එක ට්‍රිගර් වෙනවා. බෝඩ් එක ට්‍රිගර් වුණා. ලයිට් උස්සක් තියෙනවා. ට්‍රිගර් කරාම 3 වෝල්ට් 3.3 වෙනවා. හැබැයි එතන 5 වෝල්ට් එන්නේ 3.9. කියන්නේ 5 වෝල්ට් මිසින්. දැන් අපි වැඩි කරන්න ඕන 5 වෝල්ට් වලට මොකද උනේ කියලා. අපහු දැන් ට්‍රිගර් වෙලා නැති අවස්ථාවේ ට්‍රිගර් වෙලා නැති අවස්ථාවේ 3.8යි තියෙන්නේ 3.3 එකේ හරියට 3.3ක් එනවා. ඒ කියන්නේ මේකත් රිපෙයාර් කරලා කවුරු හරි හැබැයි ලෙඩේ හදාගන්න බැරි වෙලා තියෙනවා. හරි මම කිව්වා වගේ දැන් අපි ෂෝට් චෙක් කරලා බලමු ෂෝට් මොනවා හරි තියනවාද කියලා. 5 වෝල්ට් කොයිල් එකේ ෂෝට් උත් නැහැ. 1.5 වෝල්ට් සම්පූර්ණයෙන්ම ෂෝට්. අපි ඕම්ස් චෙක් කරලා බලමු.
ohms 1.4යි. එතකොට මදි. 1.5 section එක short. Transition සම්පූර්ණ කරන්න කරනවා. RAM එක ගැලවෙම short එක නැහැ. क्या RAM එක පිච්චිලා? RAM එක ගැලවෙම සම්පූර්ණ short. RAM එක ගැලවෙම short නැහැ. 1.5 ඒකට ගහලා බලන්න. RAM එක short. හරි අපි වෙන RAM එකක් සෙට් කරලා බලමු. DDR3 වෙන RAM එක සෙට් කරලා බලමු short දෙකිය. වෙන RAM එකට short නැහැ. ඒ කියන්නේ මේක RAM එක පිච්චිලා තියෙනවා. මේක RAM එකත් ගිහින්. RAM එකත් ගිහින්. හරි. දැන් අපි RAM එක මාරු කරලා දැන් අපි බලමු. 19 volt දීලා කොහොමද 3 volt 5 volt වල හැසිරීම කියලා. sorry. හරියටම 3.3 එනවා 5 volt ඒත් අඩු 5 volt එක 3.9 තමයි තියෙන්නේ. දැන් අපි පළවෙනි දේ දැනගත්තා මේක RAM එක short. කොහොමද ඒක දාලා මොකද වෙන්නේ කියලා. ट्रिगर करा then bottom 5 volt 3.9 PC chart heat ना ready 1.5 RAM volt generate වෙන්නේ නැහැ. ඒක generate වෙන්න තියෙන හේතුව 1.5 RAM voltage එකට අනිවාර්යයෙන්ම 5 volt always එන්න ඕන PU300 IC එකට. PU300 නෙවෙයි මේකට 5 volt එන්න ඕන 1.5 generate වෙන්නේ. ඉතින් 5 volt එන්නේ නැති නිසා 1.5 voltage එක generate වෙන RAM voltage එක 5 volt එනකොට එන්නේ මෙතන 3.9. දැන් අපි කරන්න ඕන check කරලා බලමු Wi-Fi IC එකේ මොකක්ද case එක. මේ තියෙන බඩු පාර්ට් වෙනවා මෙතන. මෙතන ඔක්කොටම corrosion ඇවිත් තියෙනවා. එනවා ඒ වගේම වැදගත්ම දේ තමයි දැන් මේ RAM එක වැරදිලාවක් දාන්න හොඳ. මේ RAM එක short. අමුවෙන්ම short නිසා මේ RAM එක දැම්මොත් ආයෙ මේකේ කොහෙන් හරි ලඩක් එන්න පුළුවන්. මම ක්ලීන් කරගත්තා. චෙක් කරලා බලමු corrosion වෙලා තියෙන්නේ මොකක්ද කියලා. මෙතන corrosion වෙලා තියෙන්නේ 5 volt always line එක. 5 volt always to 5 FB 5 volt. එතකොට PR 202 resistor එක අනිවාර්යයෙන්ම damage එක අපි මේක resistance එක බලලා ඕන අපි check කරලා බලන්න පුළුවන් PR 202 කිලෝ ohm 40ක resistor එකක්. කිලෝ ohm 40ක resistor එකේ ohms එක check කරලා බලමු. මේක කිලෝ ohm 40ක් වෙනවා. කිලෝ ohm 10යි වෙන්නන්නේ.
මේක 40ක් වෙන්න ඕනේ මේක 10 තියෙන පෙන්නන්න. ඔව්. දැන් මගේ ඔයකම ඩෝන බෝඩ් එකක් තියෙනවා. ඒක LDO3 LDO3.3 okay LDO5 හරියට ජෙනරේට් වෙනවා. okay LDO5 වෙනවා. එතනින් 5 volt තමයි එන්නේ නැත්තේ. 5 volt always එන්නේ එතන එන්නේ 3.8 දැන් අපි මොකද කරන්නේ? gate voltage එක check කරලා බලමු. upper gate 5 volt upper gate 5 volt 21. upper gate එකටත් එන්නේ 3.8යි. එතකොට upper gate out කරන්න මෙයා 3.8යි. එතකොට gate voltage එක out කරන එකේ ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. ඒක out කරන්න පහක් out කරන්න ඕන එකට මෙයා gate voltage එකට out කරන්නේ 3.8ක voltage එකක්. හරි. ඔන්න කිව් විදිහට මේකේ මෙතන resistor එක මට දාන්න උනා. මම ඒක දැම්මා. ඒ වගේම මේ Q214 IC එකත් replace කරන්න උනා. ඒකත් මම කරා. ඒ වගේම මේකේ RAM එකක් පිච්චිලා තියෙන්නේ. හරි. දැන් අපි power දීලා බලමු 5 volt කොහොමද දෙන්නේ කියලා. power connect කරා. multimeter on කරා. හරි. ඒ voltage range එකට දාන්න volt ඉස්සර දැම්මා. 3.3 හරි 5 volt ලස්සන එනවා වැඩිමුත් දශමයක් එනවා. ඒ වැඩියෙන් එනවා නේ මගේ multimeter එක පොඩ්ඩක් වැඩියෙන් පෙන්නන්නේ. දශම එකක් වැඩි multimeter එක පෙන්නනවා. මේක 5. හරියට 5ක් එනවා මේක 5.1 පෙන්නන්නේ. මේක හරියටම 3.3 එනවා මේක 3.39 පෙන්නන්නේ. ඒ කියන්නේ එකක් වැඩි. හරි. දැන් අපි මේක trigger කරලා බලමු. මොකද වෙන්නේ කියලා. trigger කරාම ලස්සනට ampere ගන්න ඕන. trigger කරන්න යන්නේ. පුරයිද? trigger කරන්න යන්නේ පුරයිද? යන්න බෑ. 1.6 එනවා. trigger කරා fan එක කරගෙන light එකපත් වෙනවා. හරි. light එකපත් වෙනවා. ඔන්න ampere ගන්නවා ලස්සනට. බලමු මේකට එයිද කියලා බඩු. ඒකට නැති වෙද්ද දන්නේ. ඒ මොකද ඒ වෙන්නේ? ගන්නවා ඔෆ් වෙනවා ගන්නවා ඔෆ්. try කරනවා display එක තියෙනවද නැද්ද කියලා හොයාගන්න. කොහොම හරි ampere ගන්න හරි display එකම connect කරලා බලන්න වෙනවා. හරි මේක CMOS reset කරානේ. අපහුව අපිට මේක off කරලා trigger කරන්න ඕන. තම් බීප් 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 ගාලා බීප් පහ පැත්තේ තියෙනවා. අපි off කරා off කරමු. off කරා නයි trigger කරනවා. දැන් බලමු මොකද වෙන්නේ කියලා. සරට on වෙනවා. හරි මේක ඩිස්ප්ලේ එක චෙක් කරන්න තියෙන්නේ. මගේ මේ HDMI කනෙක්ටර් ප්‍රශ්නයක් තියෙනවා. ඒ හින්දා තමයි ඩිටෙක්ට් කරන්න නැත්තේ. මේ කනෙක්ටර් එකකින් පාවිච්චි කරන්නේ මේකෙන් හරියට පවර්ලාට මාරු වෙන්නේ. හරි ඩිස්ප්ලේ එක සෙට් කරලා බලමු ඩිස්ප්ලේ නෝද කියලා. හරි ඔන්න ඩිස්ප්ලේ එක ගහලා ඔන් කරා. ගිනි සිසිල වගේ වැඩ. දැන් හරිනේ. අර මගේ HDMI මොනිටර් එකට ප්‍රශ්නයක් තියෙනවා. කනෙක්ටරත් එක්ක ඒක හරියට පාස් වෙන්නේ නැහැ. ඒක නේ හිතන්න එපා. පෝට් එක හරි. ඒකත් හරි.